සුබ දවසක් හැමෝටම. AgRaaT YouTube channel එකට ආපු ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ තැඹිලි ගෙඩියක්. කොහොමද pastel මාධ්‍යයෙන් වර්ණ කරගන්නේ කියලා. අපස සාමාන්‍ය පෙළ උසස් පෙළ හදාරන දරුවන්ට ද්‍රව්‍ය බලයන්දීම කියන කොටසට අදාළව තැඹිලි ගෙඩියක් වර්ණ කරන්න එන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී pastel මාධ්‍යයෙන් තැඹිලි ගෙඩිය ඇඳගන්නේ කොහොමද කියලා දෙන්නයි මේ හදන්නේ. මම දියසායම් මාධ්‍යයෙන් කරපු තැඹිලි ගෙඩිය ඇඳගන්න වීඩියෝ එකක් මේ උඩ ලින්ක් එකේ බලා ගන්න පුළුවන් ඔයාලට ගිහිල්ලා. දැන් අද බලමු අපි pastel මාධ්‍යයෙන් කොහොමද තැඹිලි ගෙඩියක් ඇඳලා වර්ණ කරගන්නේ කියලා. හරි, එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම මේ විදිහට තැඹිලි ගෙඩියේ දල සැලැස්ම රවුමක් ඇඳලා තමයි තැඹිලි ගෙඩිය පේන විදිහට. පොල් ගෙඩිය එකයි තැඹිලි ගෙඩිය එකයි වෙනස තමයි පොල් ගෙඩිය ටිකක් දිගටි ස්වරූපයක් ගන්නවා. තැඹිලි ගෙඩිය පොඩ්ඩක් වෘත්තාකාරයි. يعني රවුම් ගෝලයක හැඩයට තමයි සමාන වෙන්නේ. මෙතන පොඩ්ඩක් උල් ගතිය වැඩි ස්වරූපයක් තියෙනවා. රවුම් ගතිය වැඩි. පොල් ගෙඩිය මේක පොඩ්ඩක් දිගට තමයි තියෙන්නේ. හොඳයි. අපි දැන් මේක පාට කරන්න බලමු. තැඹිලි ගෙඩියේ තියෙන අර දිලිසෙන ස්වභාවය, ඒකේ තියෙන මැරිච්ච නැති පැහැදිලි වර්ණ ඔයාලා මේ වැඩේදී පාවිච්චි කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයාලා මේ pastel එක පාවිච්චි කරනකොට රෙදි කෑල්ලක් තියාගන්න. මේ pastel එකේ විවිධ වර්ණ මේකේ තැවරලා තියෙන්න පුළුවන් මේ ස්ථානයේ. එතකොට අපි අඳින චිත්‍රයේ වෙනත් වර්ණයක් තැවරෙන්න තියෙන ඉඩ කඩ වැඩි. ඉතින් හැමතිස්සෙම pastel එක පිහදාලා පාවිච්චි කරන්න කල්පනාකාරී වෙන්න. බලමු ආලෝකයේ පැටන පැත්ත බලලා තමයි තැඹිලි ගෙඩියට වර්ණ දාන්න ඕනේ.
දැන් ක්‍රමානුකූලව මේකේ තියෙන ත්‍රිමාණ ලක්ෂණ ටික මතු කරන්න ඕනේ. අවසානට මම කළු පාට අරගෙන ඉතා ස්වල්ප වශයෙන් මේකේ අත්‍යවශ්‍යම තැන් ටික විතරක් පොඩ්ඩක් දානවා. ඔයාලා හොඳින් කල්පනාකාරී වෙන්න කළු පාට කියන වර්ණය භාවිතා කරනකොට ඉතා ප්‍රවේශමෙන් පාවිච්චි කරන්න. ඊට පස්සේ පුළුවන් මේකේ හොඳටම එළිය වැටලා තියෙන ස්ථාන සුදු වර්ණය අරගෙන මතු කරලා පෙන්නන්න. මෙන්න මේ ස්ථානය. අපිට මේ විදිහට තැඹිලි ගෙඩිය වර්ණ කරන්න පුළුවන්. මේකේ ලස්සන තව ටිකක් වැඩි වෙන්න මම මේකට පොඩි හෙවණැල්ලක් එකතු කරනවා. අපිට මේ විදිහට තැඹිලි ගෙඩිය
වර්ණ කරලා අවසන් කරන්න පුළුවන්.